හෙලෝ. හෙලෝ, මේ අද ඔයා කීය වෙනකන් ටැක්සි දුවන්න හිතන් ඉන්නවද? හරි බලමු ඉතින් තාම උදේනේ පොඩ පොඩි ගාණක් අතර එකතු වුණා පස්සේ තමයි ඉතින් එන්න වෙන්නේ. වැඩි පරක්කු වෙන්නත් එපා ඉතින්. මෙහෙ වැඩ තියෙනවනේ. මේ තත්පරයක් ඉන්න මම මේ එයාපොඩ්ස් එක ගහගෙන මේ පොලිසියෙන් දැක්කොත් එහෙම මට දඩ කන්නේ මේක ගහන් යද්දි තත්පරයක් ඉන්න. හෙලෝ ඇහෙනවද? ඔව් ඇහෙනවා. මේක අර අයියෝ මේක නොයිස් කැන්සලේෂන් එක සිරාවට සුපිරි ඈ පට්ට ක්වොලිටි. මේ තත්පරයක් ඉන්න කස්ටමර් කෙනෙක් ඉන්නවා වගේ පොඩි ඉන්න. මල්ලි දෙහිවලට යන්න පුළුවන් වෙයිද? පුළුවන් සර් නගින්න. මොකද ඉතින් කරන්නේ? මම මේ පොඩ්ඩක් පල්ලෙහාට යන්න බැලුවේ. මම සැලොන් එකක් කරනවනේ. යුනිසෙක්ස් එකක්. කොල්ලෝ කෙල්ලෝ දෙකම මම ගාවට එනවා කොණ්ඩේ කපන්න. ඒක නෙමෙයි. ඔයා කැමති දුවෙට්ටද පුතෙට්ටද? මම නම් කැමති කොල්ලොන්ට. ආ? කොල්ලොන්ට කැමති? මට තේරුනේ නෑ. පුතෙක් හොඳයි. ඒ වුණාට ඉතින් පළවෙනි ළමයා දුවෙක් වෙනවා නම් හොඳයි නේ. එයාලා බෝනික්කෝ අරන් සෙල්ලම් කරනවානේ. නෑ මම කියන්නේ ඉතින් කෙල්ලොන්ගෙත් එහෙම වරදක් නෑ. හැබැයි අර කොල්ලෝ තරම් ආතල් දෙන්නේ නෑනේ. ඔයා කොල්ලොන්ගෙන් ආතල් ගන්නවා? බලමුකෝ නේ. ඒක නෙමෙයි ඔයාගේ ඩයබටික් පෙත්ත ගත්තද උදේ? හැමදාම ගන්න ඕනේ නැහැ ඉතින්. ඒක සතියකට පාරක් විතර ගත්තාම ඇති. මූ සතියකට පාරක් කොල්ලොන්ගෙන් ආතල් ගන්නවා? අනේ මං තාම ලංකාවේ එහෙම නීතිගත කරලා නෑ නේද මේ? මේ උදව්වට ආපු අය සේරම බඩු ටික පල්ලෙහා තට්ටුවට ඇද්දා. යටට ඔක්කොම ඇදලාද? මොකා? මොකද්ද අනේ ඇහුනේ නෑ. යටට ඇදලාද කියලා ඇහුවේ. යටට ඇදලාද? තෝ මොකටද බල්ලෝ මේ එන්න හදන්නේ? ඔබ දන්නවද මම කවුද කියලා? මං යකෝ බැඳපු මනුස්සයා මේ මාත් එක්ක ඔයාට එන්න එපා. හරි නවත්තපන් බල්ලා වාහනේ. ඔව් ඔයා ඉතින් ගෙදරක නෑනේ. මේ හැමදේම මම එපායි බලන්න. හරි හරි කලබල වෙන්න එපා ඉතින්. කලබල වෙන්න එපා. කස්ටමර් සර්විස් අන්තිමයි යා. මේ ඒක නෙවෙයි. දැන් කොළඹ ගියහම ඇනෙක්ස් එකේ ඉන්න සල්ලි මදි වුණොත් මොකද කරන්නේ? හැමදාම අම්මලා ගෙදර ඉන්නත් බැහැනේ. අපි යමුද රූම් එකකට? ඈ? රූම් යන්න? රූම් එකක් අපිට ඇති වෙයිද? ළමයාත් ඉන්න කාලෙක? ඔය ගොඩක් ගණන් අඩුයිද? මම දන්න දැන් දෙක තුනක් තියෙනවා හැබැයි එච්චර ගණන් වෙන එකකුත් නෑ. නවත්තපන් බල්ලා වාහනේ. ඔය දන්නවද මං කවුද කියලා? අනික ඔය ආරක්ෂාව හොඳයිද කියලා දන්නවද? එහෙම නම් දන්නේ නැහැ ඉතින්. ඒකනේ යකෝ මගේ නම සමන්ත. හැබැයි ගොඩක් උන් මට කියන්නේ පොඩි සමන්ත කියලා. මේ මමත් නිකන් ඉන්න එකේ ඇනෙක්ස් එකක් බැලුවා. ඒක නම් ටිකක් ලොකුයි හැබැයි. ලොකුද? ලොකු සමන්ත නෙවෙයි යකෝ පොඩි සමන්ත. නවත්තන් ඕක. ඔව් ලොකුයි. හැබැයි ඉතින් ගානත් සැරයි. ඔයාගේ බීම නැවැත්තුවා නම් මීට වඩා ගානක් ඉතුරු කරගන්නත් තිබ්බා. හරි හරි මම කිව්වනේ ඉතින් නවත්තන්නම් කියලා. ආ. නෝ මෙතන. ඉතින් නවත්තන්. මගේ හොඳ හබියා. මේ ඒක නෙමෙයි එන ගමන් විටමින් C පෙති ටිකක් ගේනවද? මට පොඩ හෙම්බිරිස්සා ආවා වගේ. මං පොඩ්ඩක් මෙතන ෆාමසි එකට ගිහිල්ලා එන්නම්. පෙත්තක් ගන්න. ෆාමසි?